නොයුව කෝස් අටවෙනි කොටස. ඇයි දැන් අපි ඇත්තට මෙහෙම කෝස් එකක් කරන්නේ? ඉගෙන ගන්නනි. ඉතින් කොහොමද අපි ඉගෙන ගන්නේ? ඒකට අපි ලෙක්චර්ස් යන්න ඕන. ඉතින් මේ දක්වා කරපු වීඩියෝ වලින් අපි දන්නවා අපිට සෙමෙස්ටර් වල සබ්ජෙක්ට්ස් තියෙනවා, ඒවා ගිහිල්ලා ඉගෙන ගන්න ඕන, ලෙක්චර්ස් ගිහිල්ලා ඉගෙන ගන්න ඕන. ඒ වගේම විශේෂයෙන් මීට කලින් කරපු 7 වෙනි වීඩියෝ එකේදී අපි මේ ලෙක්චර්ස් යන තියෙන ටයිම් ටේබල් හැදෙන්නේ කොහොමද කියන එක සාකච්ඡා කරා. ඉතින් ඒ විදිහට අපි මේ ටයිම් ටේබල් වලට ලෙක්චර්ස් ගිහිල්ලා ඉගෙන ගන්න ඕනේ. ඉතින් අපිට බැරිද ලෙක්චර්ස් නොගිහින් ඉගෙන ගන්න? බැරි කමක් නැහැ. මොකද අද කාලේ ඕනතරම් රෙෆරන්ස් තියෙනවා හොයාගන්න, පොත් තියෙනවා, වෙබ්සයිට්ස් තියෙනවා, YouTube වගේ තැන් තියෙනවා. ඉතින් ඒක අමාරු නැහැ. ඒ වගේම ඕනනම් ඔය මොකුත් නැතත් ලෙක්චර්ස් ගියපු යාළුවෙගේ නෝට් එක බලාගෙන එක්සෑම් කොට දාගන්න පුළුවන් මීටර් උනත් ඉන්නවා. හැබැයි ඉතින් හැමෝටම ඒක කරන්න බෑ. කොහොම වුණත් පෞද්ගලිකවම මගේ අත්දැකීම් වලින් දන්න දේ තමයි, අපි නෝට් එකක් බලලා දෙයක් කරනවට වඩා ලෙක්චර් එකේ අහගෙන ඉන්න දෙයින් එක්සෑම් එක ලේසියෙන් කරගන්න පුළුවන් කියන එක, සබ්ජෙක්ට් එකක් ඉගෙන ගන්න පුළුවන් කියන එක. හැබැයි මේක කෙනාගෙන් කෙනාට වෙනස් වෙන්න පුළුවන්. එතකොට ඒක සබ්ජෙක්ට් එකෙන් සබ්ජෙක්ට් එකට වුණත් වෙනස් වෙන්න පුළුවන්. මොකද ඒක උගන්නන රටාව වගේ දේවල් බලපානවා ඒකට. ඉතින් අපිට බැරිද ලෙක්චර්ස් කට් කරන්න, අපිට නොගිහින් ඉන්න? මොකද අපි ආසයි මේ වගේ දේවල් වලට, ඉස්කෝලේ කාලේ පීරියඩ් කට් කරන්න වගේම ලෙක්චර්ස් නොගිහින් ඉන්න කැමති. ඉතින් ඒකට විවිධ හේතු තියෙනවා. ඒ කියන්නේ සබ්ජෙක්ට් එක කම්මැලි හිතෙන නීරස එකක් වෙන්න පුළුවන්, නැත්තම් උගන්නන කෙනා ඒක උගන්නන විදිය නිසා ඒක කම්මැලි වෙන්න පුළුවන්. ඒ මොකුත් නැත්තම් ඒක ටයිම් ටේබල් එකේ වැටිලා තියෙන වෙලාව අවුල් වෙන්න පුළුවන්. එහෙම නැත්තම් මොකොත්ම නැතුව අපේ කම්මැලිකම වෙන්න පුළුවන්. විවිධ හේතු තියෙනවා. හැබැයි ඔය හේතු නිසා නොගිහින් ඉන්න බැරි එක හේතුවක් තියෙනවා, ඇටෙන්ඩන්ස් ප්‍රතිශතය. මොකද අපි ඒ ලෙවල් වලට ඉස්කෝලට ගියාමත් අපි අහලා තියෙනවා මෙහෙම එකක්, 80%ක් පැමිණීම නැත්තම් එක්සෑම් ලියන්න බෑ කියන එක. ඉතින් ඒක ඉස්කෝලේදී ඒ ලෙවල් වලට ක්‍රියාත්මක නොවුනට නීතියක් තියෙනවා. හැබැයි 38 එකේදී ඒ නීතිය ක්‍රියාත්මකත් වෙනවා. ඉතින් අන්නේ නිසා අපි ඇටෙන්ඩන්ස් හරියට පවත්වා ගන්න ඕන. ඉතින් අපිට බැරිද එහෙමනම් ඇබ්සන්ට් වෙන්න? අපි කොච්චරක් ඇටෙන්ඩන්ස් තියාගන්න ඕනද, මොන විදියට ඇටෙන්ඩන්ස් බලන්නේ, එතකොට මොන හරි හේතුවක් නිසා අපිට එන්න බැරි වුණොත් ඒකට අපිට ගන්න පුළුවන් ඇක්ෂන්ස් මොනවද? ඉතින් මෙන්න මේ වගේ දේවල් අපි මේ 8 වෙනි වීඩියෝ එකේදී කතා කරමු. හරි, එතකොට අපි දන්නවා මෙන්න මේක ක්ලියට් එකේ ටයිම් ටේබල් මේ විදියව තියෙන්නේ කියලා. ඉතින් මේක පාර්ට් ටයිම් නම් සෙන්සුරා දිදිද තමයි ඔය ටික සබ්ජෙක්ට් ටිකේ එන්නේ. ෆුල් ටයිම් නම් මේකේ කොහේ හරි එන්න පුළුවන්. මම උදාහරණයක් විදියට මේකේ ගන්නවා මෙන්න මෙහෙම සබ්ජෙක්ට් කීපයක්. කලර්ස් වලින් ගත්තේ යෙලෝ. යෙලෝ සබ්ජෙක්ට් එක ගත්තොත් සඳුදා උදේවරුේ පැය දෙකකුයි ලන්ච් එකෙන් පස්සේ තව පැය දෙකකුයි විදියට ඒ පැය හතරක් ටෝටල් තියෙන සබ්ජෙක්ට් එකක් ලෙක්චර්ස් දෙකකට යන්නේ. පින්ක් කලර් සබ්ජෙක්ට් එක ගත්තොත් බලන්න ටියුස්ඩේ මෝනින් අඟහරු අද උදේ පැය 3ක්, ආපහු බ්‍රහස්පතින්ද හවස පැය 3ක්. ග්‍රීන් එක, ග්‍රීන් එක අඟහරු අද හවස වරුවේ පැය 4, ඒක තනි ලෙච් එකක්. ඊට පස්සේ බ්ලූ එක බදාද උදේ පැය 4ක් තියෙනවා, තනි ලෙච් එකක්. ග්‍රේ කලර් එක සිකුරාදා උදේ වරුවේ පැය 3යි හවස වරුවේ පැය 3යි විදියට ලෙක්චර්ස් දෙකක්. ඉතින් මේක ගත්තොත් මොකද වෙන්නේ? මේක සහ මීට කලින් වීඩියෝ එකේ මම අර ටයිම් ටේබල් ගැන කරපු පැහැදිලි කිරීම අනුව අපි දන්නවා සමහර සබ්ජෙක්ට්ස් මේ විදියට ටයිම් ටේබල් එකේ තැන් තැන් වල, ඒ කියන්නේ ලෙක්චර්ස් එකකට වඩා සතියක තියෙනවා සමහර සබ්ජෙක්ට් වෙනුවෙන්. දැන් මේකේ කහ පාට, රෝස පාට සහ අළු පාට ඒවට සතියට දෙක ගානේ තියෙනවා. හැබැයි නිල් පාට, කොළ පාට ඒවට තියෙන්නේ සතියට එකයි. එක දිගට මේකේ අදාළ පැය ගාන දාලා තනි ලෙක්චර් එකක් විදියට ඉවර කරනවා. ඉතින් මෙන්න මේ වගේ ටයිම් ටේබල් එකක් තියෙනවා නම් අපේ පැමිණීම කොහොමද වෙන්නේ? හරි, පැමිණීම මාක් වෙන්නේ ඉස්කෝලේ වගේ උදේ මාක් කළ එක දවසටම අදාළයි කියන එක නෙමෙයි. අපි දැනටමත් ඒක දන්නවා, ලෙක්චර්කින් ලෙක්චර්කට තමයි පැමිණීම වෙන වෙනම මාක් කරන්නේ. එතකොට ඇවිල්ලා ඇතුලේ හිටියට වැඩ නැහැ, ලෙක්චර්කෙත් ඉන්න ඕන. ඒක තමයි අදාළ දේ.
ඉතින් ඒ විදියට ගත්තොත් උදාහරණයක් විදියට කහපාට සබ්ජෙක්ට් එක ගත්තොත් සඳුදා උදේ වරුවේ තියෙන එකට මොකද වෙන්නේ? උදේ වරුවේ එක ලෙක්චර් එකක් විදියට එතෙන්ට වෙනම ඇටෙන්ඩන්ස් මාක් වෙනවා. හවස වරුවේ ලෙක්චර් එකට වෙනම ඇටෙන්ඩන්ස් මාක් වෙනවා. අන්න ඒ විදියට. ඉතින් කොහොමද අපි දන්නේ මේ ලෙක්චර්ස් තියෙන විදියට තමයි අපි එන්න ඕනෙත්. ඒ කියන්නේ ඊට කලින් ආව කියලා ගැටලුවක් නැහැ. නමුත් සාමාන්‍ය අපි උදාහරණයක් විදියට සඳුදා 10:30 වෙදී හිටියයි එකට ආව නම් හරි ලෙක්චර් එකට හිටියා හවස 3ට යන්න පුළුවන්. අඟහරුවාද 8:30ට ඇවිල්ලා ලෙක්චර් එකට හිටියා 11:30ට ඕනනම් ගිහිල්ලා ආපහු එකට එන්න පුළුවන්. ඒ අතරමැද ඉන්න ඕන කියලා එකක් නැහැ නේ. ඒ ලෙක්චර් එකේ විතරයි පැමිණීම තියෙන්න ඕනි. බදාදා උදේ ඇවිල්ලා 12:30 වෙද්දී යන්න පුළුවන්. බ්‍රහස්පතින්දා එන්න ඕනේ 1 වෙද්දී. ඊට පස්සේ 4 වෙද්දී යන්න පුළුවන්. ඉතින් ওই විදිහේ නේ වෙන්නේ. ඒ කොහොම හරි අපි හිතමු මේ සඳ කියලා. සඳ උදේ වරුව එන්න බැරි වුණත් හවසකට આવොත් හවසකේ ඇටෙන්ඩන්ස් මාක් වෙනවා. එතකොට උදේකේකට බලපෑමක් නැහැ. උදේකේ ඉඳලා හවසකට ඉන්නතුව කලින් ගියත් උදේකේ ඇටෙන්ඩන්ස් තියෙනවා. හවසේකට තමයි නැති වෙන්නේ. ඉතින් අන්නේ විදියට තමයි මේකේ ඇටෙන්ඩන්ස් මාක් වෙන්නේ. කියන්නේ ඒ ඒ ලෙක්චර් එකෙන් ලෙක්චර් එකට වෙන වෙනම ඇටෙන්ඩන්ස් මාක් වෙනවා. ඉතින් මේ විදියට කොච්චරක් ඇටෙන්ඩන්ස් අපිට තියෙන්න ඕනද? ඉතින් අපි සාමාන්‍ය කියන්නේ 180 කියලානේ. 180 කිව්වට ස්ලීට් එකේ දැම් බලන්නේ 170ක්. ඇත්තට මේක 180ක් තමයි තිබුණේ කොවිඩ් වලට කලින්. කොවිඩ් වලින් පස්සේ ඒක 170ට අඩු කරලා තියෙනවා. ඉතින් දැනට යන තත්ති තමයි 170ක් අනිවාර්යයි. ඒක නැති වුණොත් එක්සෑම් ලියන්න බෑ. බෑ කියන්නේ සම්පූර්ණ එක්සෑම් එක නෙමෙයි. යම් කිසි සබ්ජෙක්ට් එකකට 170 නැත්තම් ඒ සබ්ජෙක්ට් එක ලියන්න බෑ. 170 තියෙන සබ්ජෙක්ට් ලියන්න පුළුවන්. නැති වෙන ඒවා තමයි බැරි. එතකොට නැති වෙන ඒවා අපි ඊළඟ අවුරුද්ද තමයි ලියන්න වෙන්නේ ආපහු. එතකොට ඔන්නෝකයි යන විදිය. එතකොට මේ 170 හැදෙන්නේ කොහොමද? ඉතින් අපි ඒකට සෙමෙස්ටර් එකේ ටෝටල් ලෙක්චර්ස් කොච්චර තියෙනවද කියන එක දැනගන්න ඕනේ. එතකොට මේකෙදි මෙන්න මෙහෙම අපි හිතමු මෙන්න මේ සතියට දැන් අපි දන්නවා සමහර සබ්ජෙක්ට් වල එක ලෙක්චර් එකයි තියෙන්නේ, සමහර සබ්ජෙක්ට් වලට ලෙක්චර්ස් දෙකක් තියෙනවා සතියට. ඒ වගේම තුනක් තියෙනව තියෙන පුළුවන් සමහර විට. ඉතින් සෙමෙස්ටර් එකම ගත්තොත් සති 15ක්. එතකොට 15 2 ගානේ නම් 30ක්, 3 ගානේ නම් 45ක්. ඊට පස්සේ අපි තියමු සෙමෙස්ටර් එක කොට වුණා නම් සති 13කට මොකද වෙන්නේ? 13ක්, 2 ගානේ නම් 26ක්, 3 ගානේ නම් 39ක්. ඒ වගේ ඕනනම් සති 15 එකේ ඊට වඩා වෙනස් වීම වෙන්න පුළුවන්. අපි හිතමු මෙහෙම සෙමෙස්ටර් එකේ සති 15ක් තියෙනවා. හැබැයි මොකද වෙන්නේ? ලෙක්චර්ස් 15ක් නැහැ. එක ගානේ තියුණට අපි හිතමු ඒ ලෙක්චර් එක තියෙන දවසක් රජයේ නිවාඩු දවසක් හෝ එහෙම නැත්නම් ඒ ලෙක්චර්ස්ට මොකක් හරි පෞද්ගලික හේතුව නිසා ඉන්න බැරි වීම නිසා හෝ ලෙක්චර්ස් තියන්නේ නැහැ. ඒ වගේ වෙනස් වීම වෙන්න පුළුවන්. ඉතින් කොහොම හරි ඊට පස්සේ 2 ගානේ තියෙන එක 30ක්ම නැතුව 3ක් මොනවා හරි නිසා මිස් වෙලා 27ක් වෙන්න පුළුවන්. ඉතින් සමහර වෙලාවට ටයිම් ටේබල් එකෙන් පිට එක්ස්ට්‍රා ලෙක්චර්ස් දාන්න පුළුවන් ওই සබ්ජෙක්ට් වලට සමහර විට. ඒ කියන්නේ අර කීපයක් මගේ අරුණොත් එයින් කීපයක් එක්ස්ට්‍රා ලෙක්චර් වලින් කවර් වෙන්නත් පුළුවන්. කොහොම වුණත් වෙන්නේ ඇටෙන්ඩන්ස් බලන්නේ මෙන්න මේ ලෙක්චර්ස් වලින් කීයකට අපි ඇවිල්ලා තියෙනවද කියන එක අනුව. හරි, උදාහරණයක් විදියට අපි ගත්තොත් මෙන්න මෙහෙම 15ක් ඔක්කොම ලෙක්චර්ස් 15 සෙමෙස්ටර් එකට කරා නම් මොකද වෙන්නේ? 170ක් බලන්න ඕන. 15ෙන් 170 කියන්නේ 15.7 ගුණ කරා නම් හරි. එතකොට එන්නේ 10.5. මේ 10.5 කියන එක අපිට කරන්න බැරි වැඩන්නේ. එක්ක ලෙක්චර්ස් 10කට යන්න ඕන ඔය 15ෙන්, නැත්නම් 11කට යන්න ඕන. නැතුව ලෙක්චර්ස් භාගවලට යනවා කියන එකක් නෑනේ. එතකොට 10.5 තමයි 170 සීමාව. එතකොට ඒක එක්ක 10ක් හෝ නැත්නම් 11ක් වෙන්න ඕන. 10ක් වුණොත් මොකද වෙන්නේ? 15ෙන් 10ක් කියන්නේ 100ට 66.67. 10ට එතකොට 170ක් නැහැ. ඒක කොහොමද දන්නේ? 10.5ටනේ 170 හැදෙන්නේ. ඉතින් ඔය අඩු පැත්තෙන් ඕක වෙන්න පුළුවන්.
අනි පැතින් වැඩි පැත්ත ගත්තොත් එකොළහා. එකොළහක් ගියානං පහළවෙන් එකොළහක් නම් 173.33. එයාට 170 තියෙනවා. එතකොට ඔය වගේ තැනකදී ඒ සබ්ජෙක්ට් උගන්නන ලෙක්චර් තමයි ගොඩක් වෙලාවට තීරණයක් ගන්නේ 10 කෙනාටත් අවස්ථාව දෙනවද කියන එක. 11ට නම් කොහොමත් අනිවාර්යෙන් 170 තියෙනවනේ. 11ක් ආපු කෙනාට. එතකොට 10 කෙනාටත් සමහර විට අවස්ථාව ලැබෙන්න පුළුවන්. මොකද මේක 10යි දශම ගාණක් නිසා. එතකොට මෙන්න මේ විදිහකක් එතකොට. මොකද වෙන්නේ? මේ කොළපාටින් මම දාලා තියෙන 11 හෝ ඊට වැඩි නම් අනිවාර්යෙන් එයා එක්සෑම් එලිජිබල් වෙනවා ඒ සබ්ජෙක්ට් එකට. 10 ලෙක්චර් තීරණය කරලා දෙන්නත් පුළුවන් මොකද ඒ දශම ගාන නිසා. නමුත් 9 හෝ ඊට අඩු කියන්නේ ඇත්තටම 170ට වඩා අඩු අය. ඒගොල්ලොන්ට ඇත්තටම එලිජිබල් නැහැ එක්සෑම් එකට, නොට් එලිජිබල් වෙන්නේ. හරි, ඊට පස්සේ අපි ගත්තොත් 13ක් තියෙන එක ඕගමනි. 13ෙන් 170. එතකොට 13 වරක් දශම හත කියන්නේ 9.1යි. එතෙන්දී 9.1කට යන්න බෑ, 9කට හෝ 10කට. 9 නම් 13ෙන් තමයි දැම් තියෙන්නේ. 13ෙන් 9ක් කියන්නේ 169.23ක්. 13ෙන් 10ක් කියන්නේ 176.92ක්. එතකොට ඒකෙත් 9 කියන එක අපිට වැට උඩ තියෙන එකක්. නමුත් 10 කියන්නේ අනිවාර්යයෙන්ම 170 තියෙනවා. 10 හෝ වැඩි නම් 8 කියන්නේ කොහොමත් අඩු එකක්. 9 වැට උඩ තියෙන තත්ත්වයේ ලෙක්චරයේ තීරණය අනුව ගොඩක් වෙලාවට ලැබෙන්න ඉඩ තියෙනවා. ඒ වගේ මෙහෙම එකක් ගත්තොත් ඔක්කොම 28ක් තිබුණා නම් සෙමෙස්ටර් එකේ ලෙක්චර. එතකොට මොකද වෙන්නේ? 28ෙන් 170 19.6යි. ඒ කියන්නේ 19 හෝ 20. 19 නම් 28ෙන් 67.86යි. 20 නම් 71.43යි. 170ක් කියන එක 20ට තියෙනවා, 19ට නැහැ. ඉතින් මේ වගේ වෙන්න පුළුවන්. 20 හෝ ඊට වැඩියෙන් ඇවිල්ලා නම් එයා එලිජිබල්. 19 නම් සමහර විට ඒක වැට උඩ තත්ත්වයක්. 18 හෝ අඩු නම් ඉතින් එයා not eligible. ලෝක තමයි සාමාන්‍යයෙන් යන විදිය. එතකොට ඒ කියන්නේ අපිට යම් ප්‍රමාණයක් නොපැමිණ ඉන්න පුළුවන්. ඒ කියන්නේ කොහොමද එහෙම අවස්ථා එනවනේ? අපිට ලෙඩක් හරි මොනවා හරි විශේෂයෙන් මග අරින්න බැරි සිටුේෂන් එකක් අනුව අපිට නොගිහින් ඉන්න වෙන අවස්ථා තියෙනවා. ඉතින් යම් ප්‍රමාණයක් නැති වුණාට ගැටලුවක් නැහැ. හරි, එතකොට ඒකෙදි වෙන්නේ ලෙක්චර් එක මිස් වෙන එක attendance percentage එකට කොහොමුණක් අපි අර 170 තියාගන්න බලාගෙන ඉන්න ඕන. හරි, එතකොට මේක මෙහෙම ගන්න පුළුවන්. දැන් අපි 13 අවස්ථාව හිතමු. මේකේ 9 කියන එකත් ඒ සබ්ජෙක්ට් එක කරපු ලෙක්චර තීරණය කරනවා 9 කියන කෙනාටත් දෙන්න. අපි එහෙම හිතමු. ඒ කියන්නේ 9 හෝ ඊට වැඩි නම් එයා eligible. ඒ කියන්නේ minimum බලල් තියෙන 9ක්. එතකොට අපි ඊළඟ අවස්ථාවේ බලමු. මේකේ එයා 10 කියන එක දෙන්නේ නැහැ ඒ ලෙක්චර. 10 දෙන්නේ නැහැ. 11 තියෙන ඕන කියලා තමයි තීරණය කරන්නේ. 170 හරියට තියෙන 11ටනේ. එතකොට ඒක 11 හෝ වැඩි නම් ඒගොල්ලෝ එලිජිබල්. 11 තමයි අවම අවශ්‍ය ප්‍රමාණය. ඊට පස්සේ තව එකක් තියෙනවා. මේකෙත් ලෙක්චර් තීරණය කරන 20 තමයි 19 කියන එකට දෙන්නේ නැහැ. 20 හෝ ඊට වැඩි අයට දෙන්නේ. එතකොට ඒකේ අවමය 20ක් තියෙන්න ඕන. ඔන්න ඔය විදිහට තමයි අපි අවම ලෙක්චරර්ස් කීයකට, ඒ කියන්නේ ලෙක්චර්ස් ටෝටල් එකෙන් 170 හැදෙන්න මෙන්න මේ ප්‍රමාණවලට සහභාගි වෙන්න ඕන කියන එක තීරණය වෙන්නේ. ඔර අර වැට උඩ දශම ගාන අනුව ඒක අඩු පැත්තටද වැඩි පැත්තටද බලන්නේ කියන එක ඉතින් ගොඩක් වෙලාවට ඒ ලෙක්චර තමයි තීරණය කරන්නේ. හරි, එතකොට දැන් ඕකෙදි ඔහොම වුණාට තව චාන්ස් එකක් දෙනවා ගොඩක් වෙලාවට. ඒක අනිවාර්යයෙන්ම දෙනවා කියන එක නෙමෙයි, යම් කිසි මේ ආසන්න ප්‍රමාණයකට ආපු අයට. දැන් උදාහරණයක් විදිහට අපි හිතමු මේ පළවෙනි අවස්ථාවේ තීරණය කරන 8ක් ආපු අයටත් යම් chance එකක් දෙන්න. 7ට නෑ, හැබැයි 7ට නෑ කියන්නේ ඔන්න ඔය ඉරෙන් 1 පැත්තේ. 7 හෝ අඩු නම් ඒගොල්ලන්ට කොහොමත් නෑ. හැබැයි 8 අය සලකා බලනවා කියන එක. 8 අය 9 කොහොමත් තියෙනවනේ, minimum එක 9ක් ආව නම් කොහොමත් තියෙනවා. 8 අයටත් සලකා බැලීමක් කරන
ඊළඟ අවස්ථාව හිතමු අටක්. අටක් නෙවෙයි නවයක් තියෙනවනම් ඕකේ කියලා. අට හෝ ඊට අඩු නම් ඒගොල්ලෝ අතාරිනවා. 9-10 අයට චාන්ස් එකක් දෙන්න සලකා බැලීමක් කරනවා කියලා. 11 අයට කොහොමත් තියෙනවනි. ඊළඟ අවස්ථාව ගත්තොත් අපි හිතමු 17ක් නම් පොඩි සලකා බැලීමක් කරනවා. 17ක්වත් ඇවිල්ල නම් 16 හෝ ඊට අඩු නම් නෑ කියලා. එතකොට ඔන්න ඔය වගේ එකක් එන්නත් පුළුවන්. ඒ වගේ එකකදී මොකද වෙන්නේ? දැන් සාමාන්‍යයෙන් අපි දන්නවා, එහෙනම් මේ මුල් අවස්ථාව ගත්තොත් මොකද වෙන්නේ? 8 අයට මොකද වෙන්නේ? ඔක්කොම 13යි, ප්‍රසන්ට් 8යි, ඇබ්සන්ට් 5යි. එතකොට 9ක් වෙන්න එකක් අඩුයි. එයාට අවශ්‍යතාවය තියෙනවා එකක්. එතකොට ඇබ්සන්ට් 5න් එකක්. තව ආවනම් හරි කියන එකනේ ඔකේ අදහස. එතකොට අන්න එයා ඇබ්සන්ට් 5න් එකකට හරි සාධාරණ හේතු පිළිගන්න පුළුවන් හේතු දක්වලා තියෙනවා නම් එයාට chance එකක් ලැබෙනවා. ඒ හේතුව මත එයා 9 කියන එකට සලකන්න ඉඩ තියෙනවා. එතකොට ඒ වගේ 11ක් අවශ්‍ය තැන 9 හෝ 10 තියෙන අයත් සලකා බැලීමක් කරනවා නම් මොකද වෙන්නේ? මේ විදිහට 9 අය 6ක් absent වෙලා, ඉතින් ඒකෙන් 11 වෙන තව දෙකක්වත් ඕන. ඉතින් අර absent 6න් දෙකක්වත් සාධාරණ හේතු දක්වලා නම් එතකොට 10ක් absent වෙච්ච අයට 11 වෙන තව එකක් ඕන. ඒ කියන්නේ absent 5න් එකකටවත් සාධාරණ හේතුවක් තියෙනවනම් chance එකක් ලැබෙන්න පුළුවන්. එතකොට ඊළඟ අවස්ථාව ගත්තොත් අහුම 20ක් ඕන. හැබැයි 17, 18, 19 සලකනවනම් කොහොමද වෙන්නේ? 17 කෙනෙක් absent 11න් 3කටවත් සාධාරණ හේතු දීලා තියෙන්න ඕන. එතකොට 18ක් ආපු කෙනෙක් නම් එයා absent 10න් 2කටවත් සාධාරණව හේතු දක්වලා දීෙන්න ඕන. සහ ඒ වගේම 19ක් ආපු කෙනෙක් නම් absent වෙච්ච 9න් 1කට අඩුම ගානේ සාධාරණ හේතුවක් දක්වලා තියෙන්න ඕන. ඉතින් මේ සාධාරණ හේතු කියන්නේ අසනීප වුණා නම් එයා ඒක පිළිගන්න පුළුවන් සාධකයක්. ඒ කියන්නේ බෙහෙත් අරගෙන ගත්ත මෙඩිකල් සර්ටිෆිකේට් එකක් දෙන්න ඕන. එහෙම නැතුව අපි හිතමු මොන හරි ඔය පවුල කෙනෙක්ගේ මරණයක් වගේ දෙයක් හේතුව නිසා එන්න බැරි වුණා නම් එයාට පුළුවන් ඒ මරණ සහතිකේ කොපි එකක් අරන් ඒක සහතික කරගෙන ගෙනල්ලා බාර දෙන වගේ දෙයක් කරන්න. ඊට පස්සේ තව අපි හිතමු මොන හරි ප්‍රදේශයට බලපාන ගම් වතුරක් වගේ දෙයක් නිසා නම් එයාට පුළුවන් ඒ පැත්තේ තමන්ගේ ග්‍රාම නිලධාරීගෙන් ලෙටර් එකක් ගේන්න පුළුවන්. මෙහෙම ගම් වතුර තිබුණා, ප්‍රවාහන පහසුකම් තිබ්බේ නෑ වගේ එකක් කියලා. ඒ වගේ සාධාරණ පිළිගන්න පුළුවන් ડોකියුමන්ට් එකකින් හේතු ඉදිරිපත් කරොත් අර ආසන්න සීමාවෙ ඉන්න අයට chance ලැබෙන්න පුළුවන්. නමුත් ඒක මෙහෙමයි, හැමෝටම කියන්නේ දෙනෝ නම් හැමෝටම හම්බ වෙනවා, දෙන්න නැත්නම් ඉතින් කාටවත් නැහැ. ඒ කියන්නේ ඒක අනිවාර්යයෙන්ම දෙනවා කියන එකක් නෙමෙයි. හැබැයි මේ කොළපාටි මාක් වෙච්ච අයට අනිවාර්යයෙන්ම chance එක තියෙනවා. මොකද ඒගොල්ලෝ 70% ඇවිල්ලානේ. ඒගොල්ලෝ eligible, අනිත් අය not eligible. හැබැයි ඔය කිව්ව විදියට ආසන්න අයට chance එකක් ලැබෙන්න ඉඩ තියෙනවා. ඉතින් ඒක ඒ අදාළ අය තීරණය කළාට පස්සේ මේ ප්‍රමාණයට දෙනවා කියලා එහෙම වෙන්න පුළුවන්. ඒ ඇරෙන්න අපි හිතමු ටිකක් දිග කාලයක් එන්න බැරි වෙන දෙයක් වුණොත්, ඒ කියන්නේ ඇක්සිඩන්ට් එකක් වෙලා පොඩ්ඩක් එක තැන ඉන්න වෙනවා සති දෙක තුනක් වගේ කියලා. ඉතින් එහෙම වුණොත් ලොකු බලපෑමක් වෙනවනේ. අන්න ඒ වගේ තැනකදී ඒක එහෙම වුණොත් දැනුවත් කරන්න ඕන තමන් ආධාරණ පාඨමාලාව, ආධාරණේ පාඨමාලාවේ HOD Head of Department දැනුවත් කරාම ඒ ගැන ඊට පස්සේ ඩිරෙක්ට් ඇතුළු ඒගොල්ලොන්ගේ සාකච්ඡාවක් කරලා chance එකක් දෙන්න පුළුවන්. හැබැයි ඒකටත් ගොඩක් දුරට අවම 40%ක පැමිණීම තියෙන්න ඕන. ඒ වගේ විශේෂ අවස්ථාවල යම්කිසි සහන දෙනවා. නමුත් ඒවටත් අනිවාර්යයෙන්ම ඔය වෛද්‍ය නිර්දේශ වගේ මෙච්චර කාලයක් එන්න එපා කියන ඒ වගේ පිළිගන්න පුළුවන් සහතික ඉදිරිපත් කරන්න ඕනේ. ඉතින් ඔන්නෝක තමයි අපේ ඇටෙන්ඩන්ස් වල තත්ත්වය. ඉතින්
ඔය තත්ත්වෙට යන්න ඕනේ නැහැ අපි නිතරම ලෙක්චර්ස් යනවනා. 70% තියාගන්න පුළුවන්. ඒ කියන්නේ අනිවාර්යයෙන්ම ලෙක්චර්ස් යන්න අපි බැරිම අවස්ථාව වලට තියාගන්න. ඒ කියන්නේ නිකරුණේ කට් කරන්න ඕනේ නැහැ. එහෙම අර නොපැමිණ ඉන්න පුළුවන් ප්‍රමාණයක් තියෙනවනේ. ඒ ප්‍රමාණය හදිසි අවස්ථාවක් ආවොත් එතෙන්දි පාවිච්චිට ගන්න තියාගෙන පුළුවන් හැම වෙලාවෙම ලෙක්චර්ස් ගියා නම් කිසි ප්‍රශ්නයක් නැතුව අපිට එක්සෑම් එකට එලිජිබල් වෙන්න පුළුවන්. ඉතින් අර කිව්වා වගේ සබ්ජෙක්ට් එකෙන් සබ්ජෙක්ට් එකට වෙන වෙනම බලනවා පර්සන්ටේජ් එක. ඒ අනුව සමහර සබ්ජෙක්ට් ලැබෙන්න පුළුවන්, සමහර සබ්ජෙක්ට් එක්සෑම් එක නොලැබෙන්නත් පුළුවන්. ඕක තමයි වෙන්නේ. එහෙමනම් දැන් ඔන්න අපිට අවබෝධයක් තියෙනවා කොහොමද ඇටෙන්ඩන්ස් කියන එක අපිට බලපාන්නේ කියන එක සහ කොහොමද ඇටෙන්ඩන්ස් පවත්වා ගන්න කියන එක. එතකොට ඒක ගැන අයිඩියා එක දැන් හරිනේ. එහෙමනම් අපි ඇටෙන්ඩන්ස් ගැන මෙතනින් නවත්තමු. මෙතනින් ඉස්සරහට අපි කතා කරන්නේ ගොඩක් වැදගත් දෙයක්. අපි මේ කෝසස් වල එක්සෑම් වගේ දේවල් තියන්නේ කොහොමද කියන කාරණය. ඉතින් ඒ පැති වීඩියෝ වලින් ඉස්සරහට හම්බවෙමු. මේක මෙතනින් නවත්තමු.